කොහොමද යාළුවනේ ගොඩක් දවසකින් ආවා මාළුවෙක් කල්ලන්න. අද ආවේ වැවේ දැලක් දාන්න වතුර වැහැලා වැවේ වතුර දාලා තියෙන්නේ චුට්ටක් විතර. ලස්සන පරිසරයක් ඒ වගේම රක්ෂිතයේ ඇතුළට වෙන්න තමයි පොඩ්ඩක් තියෙන්නේ. ගොඩක් අලි ඉන්නවා සෑහෙන දැනුත් එහා පැත්තේ සද්දේ ඇහෙනවා. වෙන වැව්වල වගේ උන්නා නිකන් ඉන්නේ අපි ඒගොල්ලන්ගේ තැනටනේ ඇවිල්ලා ඉන්නේ. වෙනානි කොහොමද ලස්සන තනිකර මම ඉතින් ලංකාවද කියන්නත් බෑ වෙලාවට ඒ තරම් ලස්සනයි. අද ආවේ දැලක් දාන්න තංගුස් දැලක් දාන්න ඇස්ස 3 ග්‍රේඩ් එක දැලේ 16 ඔක්කොම මේකේ කොරලි ඉන්නේ. කොරලි කිව්වට තිලාවි සමහර අය කොල්ලින්ද තෙප්පිලිත් කියනවා. ඉන්නවා අය ඉන්නවා රෝහු දාලා රතු පාට රුරු එක. උන්නම් ටිකක් අහු වෙන අඩුවයි ටැංගි සුදු ඉන්නවා සෑහෙන ලූලොත් ඉන්නවා. බලමු අපි දැලක් දාන්න හදන්නේ දැන්. එහෙනම් බලන්නකෝ ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් දාන්නේ. බලමුනේ එහෙනම් බයි. ඒ ලීයක් කොයිලා නම් තියෙනවා. නේ අම්මා පල්ලයි බිම අනින් දෙකක් ගන්න කිව්වේ. හරිද? මේ වට ගයින් කරමු මීට. මෙහෙ බබා මොහේ වුන්නේ. Kodin, jalan ni. Kona ganda wantan ni. Oh ya, eka bag eka gudin tiba. මෙහෙට හැරෙන්න. ඔයා ඔහෙ ඉන්න. හිමීට බා මං කිව්වනේ. හිමීට කියනවා. අන්තිම පාර යන්න එපා. මෙහෙට එන්න. ආන්නේ. ඔයා දාගෙන යන්කෝ මං හදාගෙන ඉන්න ඉතින්. කොටා නම් මනම් තියනවා නම් කකුලෙන් අර මේ අයින් කරන්න. හොන්ත. බලවල ඉතින්. කොහොමද යන්නේ? කොහොමද කෙලීම යන්නේ? අප්පා. ඉතින් හුලඟත් එක්ක බෑ කරන්න. කසන්ත පොඩි හිමුල් ගැඩියක් ඉන්නේ ඈ. බය වෙන්නේ පාතෝ ඈ. ඔය ළඟින් අර එමින් ඇවිල්ලා මතුවේ. හැමිනෙනවා දාලා. කැරි වතුරක් දාලා දෙන්නේ. මෙහෙම කර දෙන්නේ. ඔව්. ඒ දවසට ආර වැස්ස කසුන් තෝ කෙලින්න යනවා. එතන ඉවර මේ ටික යට උඩ යන්න බෑ යන්න බෑ. පැටලුම කඩද්දි කසුන්ට යන්න බෑ.
මේකේ හිටියොත් මාළු වෙන කොහොමද ගහන්න ඕනේ. ආයෙත් ඉස්සරහ අර එහා පැත්තේ කොට තියෙන්නේ. එහා පැත්තේ කොට තියෙන්නේ. එහෙත් ඒ වගේ ඒවා. මේ වගේම. මේක දැල දිගාරින්න ඕනේ නැහැ වැඩි. ඉතින් අර කන්නේට ගෑවා. ඔව් ඒකල පන්නු ටිකක් බලන්න. ඒකල වලදුන් නැතුනොත් මැදේලා තියෙන පාඩුවේ. හදිනක වදින්නේ කියලා. මේ පාර මේකට වහ තැළුවේ නැතුව මම කවුරු වහ තලලා හින්දා තන්නේ නැහැ කට්ටිය ආවේ නැත්තේ. ඔමයි ගෝටයින් කරමු තිසරේ. අයියෝ කසුන්ත ඔයාන අන්තිම පාරේ බෝයේ දැල නිකන් අල්ලා යන්න එපා අර අතින් අල්ලන් ඵලයන් හිමීට මේ යන්නම් වාරේ යනවා යටපොර චුට්ටක් ගදා වැඩි සද්ද කරන්න එපා මං කිව්වනේ හිමීට දාන්න මොකක් වුණා මේ විලා තියෙන්නේ සැපට ගන්න යකෝ මොකද हाँ මං වහගත්ත මූණ යවන්න පන්න අවුවට හුච්චෝ කළුවේ නේද වීඩියෝ එකට මේ කතාවක් කරන්න ඕනේ අඩේ කසුන්ත සමනලෝ නේ බං ඉන්නේ මාළු. ඔහොම බෑ බං ගහපන් හයියෙන්. එකෙක් මෙහෙන් ඵලයල්ලා. එකෙක් මෙහෙන් ඵලයල්ලා. එකෙක් අයිනෙන් ඵලයල්ලා. දබෝ ගාලා ගහපන් කසුන්ත ඔහොම හරියන්නේ නැහැ රමණේ දන්න වගේ. මෙහෙම හයියෙන් ගහපන්. තෙමේ ඉතින් ටිකක්. එහෙම. දැල අස්සරම යන්නත් එපා කසුන්ත. ටිකක් අර හරිය මැදින් වගේ චුට්ටක් යන්න. ඔය හරිය. බලාගෙන අඩිය දෙන කටුවේදී
ඉතර ළඟ ගහනකොට යාට යාට ගහ අවුලන්න. අන්න ප්‍රථම මාළුවා. කොටුත් එක තමයි බැරි. තුනයි කාලේ මාළුවෙක්. දෙවෙනි මාළුවා. තව එක්කෙනෙක් ඉන්නවා. කැලවුණා. ඒ එතන වෙලා නදිය. උන් පේනවනේ එක මාළුවෙක් දකින්නකොට එතන වෙලා දිනුනේ කියලා නනේ. ආට කියන්නද. පන්නන්න නැතු එහෙනම් එල්ලලා තියෙනවනේ අපු. මම උඩ තියෙන කෝඩ් කැලි ටික අයින් කරපන් මේ මෙව්වා. එහා පැත්තෙන් ගනි. එතකොට පැටලෙන්න දෙයක් නැහැ. පසුම්තු. මේ පැත්තෙන් ගනි. බලපන් කොයි. අයින් කරපන් ඉක්මනට. තව එක්කෙනෙක් ඇවිත් වසරේ ලොකුම මාළුවා. කාටු දෙක හින්න තාමදී. ඕහෝ කරලියක් ඉන්නේ. පිරිමි සතෙක්. ඔව් පිරිමි සතෙක් කියන හොයලා. සතු පාට තියෙන පිරිමි සතෙක්. මෙතන වඩා අයිනි වගේ ඉන්නේ මොනවද? මෙතන වඩා නේද? අංගලට කිව්වේ. කෝටු විහික්කන්න එපා. එහා පැත්තට මේ පැත්තට විහික්කපන්. ඔය පැත්තට. එහාට. ඕ තව එකෙක් හදනවා. ආ මරේ වෙනවා. නෑ ඉස්සරහ. ඔව්. ඊට ලෑස්ති වෙනවද තියමු බලන්න. හැබැයි දැලෙන් භාගයක්ම ගොඩ නේද? වතුර වැඩි වෙලා වල් කන්න එනවා ඉස්සරහ ගොඩට. bukan chic hari yang mau kalau nonton हमारे माली kayak sin kalau kan
ආයෙත් එහෙම බලන්න ගියේ චුට්ටක් ඉඳලා බලමු නේ බලලා. ඔව්. ආයෙත් ආයෙ ගහමු අර පැත්තට. එහෙම කරමුනේ. හරි නදින්න මාළුන් 18 තමයි අදින්නේ. ඔව් බස් ගොඩට එන්නේ. අනිකයි බලට ගියේ ගොඩින් ගහමු කියලා. Udah, ini kado pakai tu ni. නහර වැදුනා. තව එහෙ වගේ වැදුනේ. අතන. එච්චර පුරා නෑ නේද සර. මේ හරිය වගේ මේ කද මන්ද. ජරා ජයන් සරේ. උගෙන් කායෙන් හරි ස්විච් එකක් නේ. ඇයි? එතන ඉරිකා තියෙන්නේ. මේ ඉරිකා මොනවද එහෙම වෙන්නේ. අල්ලන් ඉඳලා යවිලා. ඔව්. අපිට නිකන් මිස් කරගන්න ඕනේ නෑ නේ ඉන්න කරමුලින් දාගෙන. තමයි පොරලි. විනු තුල්ලෙක් බෝ. ඔබට ඕනද ඒක? ඔබට ඕනද? නාමුනේ. අනේ කසුන් දුක ගිහිල්ලා නිකන් බොරකට හික්කන්න. ඕනේ විනු තුල්ලා දාමු වතුරට. අකතාවද? ආයෙත් මිහරි. ආයෙත් පටල පුති දාගන්න බෑ කිඩු. ඒ සයිස් එකත් අතන නම් හිතට දුකක් නෑ. අලි වරින් බෑ කියල්ලවා. ඒ අහි කඩන්නේ මොකද? නෝ වේ ගිහිල්ලා නූලෙක් අහන හරිය අර බෑග් එකට දාලා ගලන අංකේ ඕනේ නැහැ ග්‍රිෆර් එකෙන් ගැලෙන්නේ නැහැ නේ කියලා ඉමු කරා අඬුව දාලා කටට දානවා පටස් ගියා කඩලා ගියා Welcome. Welcome to Dalam Padla. කට්ටක් ඇදුණා රිදෙනවා ඉතින් යනකොට බලයි යන්නේ ඉතින් ඇයි දන්නේ දුවන්න දුවන්න රිද්දට උන් එනවා තන්නේ බලපන්